සුබදසක් කරන ම විබක් ල්කප් චල්ලකට ඉදි ද බලකො ෆිල්මර ටුවල්ල එක පාච්චි කරලා ස්ක්‍රීන් රකෝඩින් කරගන්න කියලා වාට තර්ඩ පටි සොෆ්ටස් පාචි කරනතු මේ ක්‍රමෙන් ස්ක්‍රීන් රකෝඩ් ලේසේම කරගන්න පුළුව මොද ඔබස් වගේ සොෆ්ට ගොට ස් කරන ස්ක්‍රීන් රකෝඩ් කරගන්න ඉතින් මේක ෆිල්මෝරයක ඇතුරල් නිසා ලොකු වාසියක් ඔග එකම සොෆ්ටකින් ඩිට්ටගත් කරම ස්ක්‍රීන් රකෝඩ් කරගන්න පුළන් වෙන එක ඉතින් මේ විඩිය බලන කලින් තම චන සබස්ක්‍රප් කරන දැමගේ පලත ප සබස්ක්‍රප බටන් කලික් බෙල ේෂන් ඔල්ගේ දාගන්න පෙතර මෙන්න මේ වගේ වීඩියෝ ස්වාගාවටම ගන්න ගන්න පුළුවන් වෙනවා ඉතින් බලමු කොහොමද අපි ස්ක්‍රීන් රෙකෝඩින් එකේ සෙටින්ග්ස් හදාගන්නේ කියලා එහෙනම් වැඩිකත නැතුවම අපේ වීඩියෝ එකට මම ලොදිසානායක ඉතින් අපි බලමු කොහොමද ෆිල්මෝරා 12 එකේ ස්ක්‍රීන් රෙකෝඩ් එක පාවිච්චි කරන්නේ කියලා. ඉතින් අපි ෆිල්මෝරා එක ඕපන් කරගත්ත පස්සේ මේ වගේ වින්ඩෝ එකක් එනවා. මේ වින්ඩෝ එක වල පුළුවන් මෙතන ස්ක්‍රීන් රෙකෝඩ් කියලා තියෙනවා. ස්ක්‍රීන් රෙකෝඩර් කියලා. ඉතින් මෙන්න මේ ස්ක්‍රීන් රෙකෝඩර් කෙනෙකුට ක්ලික් කරන්න තියෙනවා. එතකොට ඔයාට මෙන්න මේ වගේ බොක්ස් එකක් තව ඇපිය වෙනවා Wondershare ස්ක්‍රීන් රෙකෝඩර් කියලා. මේක Wondershare කියමන ස්ක්‍රීන් රෙකෝඩර් එකක්. ඉතින් මෙතනට බලාගන්න පුළුවන් මේ විට් එකයි හයිට් එකයි කොහොම තියෙන විට් එක හයිට් එකයි කියලා ඔටෝනම් එක වෙනස් කරගන්න පුළුවන් එතකොට වඩ මෙතන පෙන්නවා සවුන්් කොහොම තියෙන එක දැම්ම මෙතන මගේ හෙච්චෙට් තම මේ සවුන්් එක කනෙක්ට් වෙලා තියෙන ඒවගේ මට මෙත බලාගන්න පුළුවන් මයික් එක දැ අප කතාරති මෙතනට පෙන මයික් එක ලෙවල් එක උඩ පල්ලහට යනවා ඉති මේකත් අපට සෙට් කරගන්න පුළුවන් මොකක්දවන මයික් කියල දෙමගේ මේ හෙච්චෙට් එක මයික තම තියෙන්නේ ඒවගේ මට මෙතන ෆොල් ස්ක්‍රීන් කස්ටම් දෙන්න පුළුවන් ඒවගේ ටාගට් වින්ඩෝ කිය දෙන්න පුළුවන් ඉටපසට පලහ තවතින සෙටිංස් කියලා ඊතර මේකුට කලික් කර මේ කලික් කර මට මෙත පෙන්න්නවා කොහටද සෙව්වෙන්න ඕන කියලා දිමිත තින සෙවට ඔන්නච ෆිල්මෝ රකෝඩ් කෙනකට ප්‍රේම් රේට් එක මෙතන තියෙනවා 25fps වලින් 60fps ගඩක් පුළුවන් එතට පොලිටිය එක රෙකමන්ඩ් කිය වන්දා තින හය දාන්න පුළුවන් රෙකමන්ඩ් කෙන දෙන එක ලේසි එතවට කවුන් ඩවන්් හෙකුත් මෙතන යනවා ස්ක්‍රීන් රෙකෝඩ් එක පටන්ගන්න කවුන් ඩව් එකක් කියනවා අටටම වැඩි කරගන්න පුළුවන් මම තිබ්බ ගාන්ම දාගන්නවා එතට රෙකෝඩ් ටයිම් එකක් දෙන්න පුළ රෙකෝඩ් එකට ටයිම එකක් දෙන්න පුළුව එතටවාට එතනින් ස්ටොප් කරන මේ ටික් එක දාලා මෙතින්ට කොච්චර රෙකෝඩ් වෙන්න ඕනෙද ඒ ටයිම රෙකෝඩ් වෙලා මේක ඔටෝම ස්ටොප් වෙනවා ඒ වගේම තින මවස් එක කොහොමද කලිකින් රකෝඩින් ගෙතින ශෝ මවස් කලිකින් රකෝඩින් කියලා කලයක සිලෙට් කරගන්න පුළුවන් එතකොට පලේ මවස් කලික් සවන්් දෙනවා එකන අපි මවස්සේ කලික් කන සවන්් එක මේක රෙකෝඩ් වෙනවා ඒකොට මෙතන පෝස් කන්න හොට් කියක තෙන්න එකත් ස්ටාර් ස්ටොප් කරන්නත් F9 එකත් පාච්චි කරන්න පුළුව එතකොට වට මෙට ටික්කය දැම්මොත් කැමරා ස්ට්‍රීම් එකක් විදිට අන්ඩක් පුළුව ඉතිමක ගොඩක් වේසිය ගොලන්ට වෙන ස්ක්‍රීන් රකෝඩස් දාගන්නතු ෆිල්මෝරකෙන්ම රෙකෝඩ් කරගන්න පුළුවන් වෙන එක ඉතින් ඉරිබසවට තියෙන මෙන්න මෙතන තියෙන බට්න එක කලික් කරන්න එතකට කවන්්ඩව් එකක් කන මෙතනගෙන ප්‍රෙස් F9 ස්ටප් රකෝඩින් කියලා ඉබසවට සාමාන්‍යෙන් ඔයාගේ වැඩ මේ විදිහට ස්ක්‍රීන් රකෝඩ් එකත් දාගන්ඩ පුළුවන් වෙනවා මේ විදිහට ඔයගොල්ලන්ට දැන් මම මේ කරන වැඩ ටික බලාගන්න පුළුවන් ස්ක්‍රීන් රෙකෝඩර් එකෙන්. දැන් ඔයාලට පේනවා ඇති කොහෙවත් රෙකෝඩින් එන මේ ස්ටොප් කරගන්න යාවක් නැහැ. ඉතින් ඔයාලට ඩිස්ප්ලේ එක පේනවා F9 එක ක්ලික් කරන්න කියලා. දැන් මම ඔන්න F9 එක ප්‍රෙස් කරාම ස්ක්‍රීන් රෙකෝඩර් එක නවතිලා මේ විදිහට ආය අපිට වින්ඩෝ එක ඇපි වෙනවා. ඊට පස්සේ මම මේක කැන්සල් කරනවා. කැන්සල් කරාම අපිට බලාගන්න පුළුවන් මෙතන අපි රෙකෝඩ් කරගත්ත සීන් එක. දැන් මම මේක මේ විදිහට ටයිම්ලයින් එක දාගන්නවා. ඔයගොල්ලන්ට පෙන්නන්න. හරි ඉබස්වට සාමාන්‍යෙන් ඔයාගේ වැඩ මේ විදිහට ස්ක්‍රීන් රෙකෝඩ් එකත් දාගන්ඩ පුළුවන් ඉතින් ඔකොන්ට පේන දැම්ම මෙච්චලක් කරපුටි තබ මේ පෙන්න්නන්නේ වට හැනති රෙකෝඩ් වෙන සවන්් එක අනිකොට පෙනති මෙත කලික් කරනකොට අර පෙන්න්නපු විදිහට කොල පාට සර්කල් එකක් එනවා ඉතින් වට පුළ මේවිදි ලේසියෙන්ම ෆිල්මෝර 12 එක ෆිල්මෝර එක් එක තිනවද මත්තකන හැමට ෆිල්මෝර එක්ලවන් තිනන කියන්න 12 එක මේ විදිහට ලේසියෙන් ඔයගොල්ලන්ට පුළුවන් ස්ක්‍රීන් රෙකෝඩින් කරගන්න ෆිල්මෝර එකම පාවිච්චි කරලා මොකද වට එතකොට තර්ඩ් පාර්ටි වෙනම
සොෆ්ටස් පාචි කරන්න ඕන්න OBS වගේ දේවල් ස්ක්‍රීන් රෙකෝඩ්ඩට පාචි කරන්න ඕන වෙන්න නැහැ ෆිල්ම්මෝර එක තියෙනවනම් ඔයා ගාව ඉති වඩපුල මෙන්නමගේ ලේසිම ස්ක්‍රීන් රෙකෝඩ් කරගන්නඩ සෙටිං සදාගන්නඩ ඉතින් ඔගොල්ලෝ ලේසිවේ මේකමට ස්ක්‍රීන් රෙකෝඩ් කරගන්න ඔගොලම් වැඩ කටයුතු කරගන්න ඉතින් තම චන සබස්කප කනත දැම්මගේ පලත සබස්ක බන කලික බෙලක ේෂ ඕල්ගේ දන්න තරම ගලු විඩිය ගවටම ගන්න ගන්න පුළුවන් වෙනවා ඉතින් දැ සබස්කයිබස්ල දෙදහට ලං වෙනවා ඉතින් ඔගොලොන්ට කරන්න තියෙන දේ තමා මේ චැනක සබස්කයිප් කරලා එකතු වෙන්ඩ මම ඉක්මට විඩියවත්දාන මොකක්ද අපි කරන්න ඕනි කියලා ගිව්ව එක දිනාගණ්ඩ එන ඉලා වැඩික හමරක් ඔට සුබ දවසක් නොලෝදිසනයි